Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සම්පත් බැංක් විශ්ව වෙබ් version එක. වෙබ් version එක කියන්නේ කම්පියුටර් එකෙන් කොහොමද online banking කරගන්නේ කියලා. ඉතින් මම කලින් වීඩියෝස් ඔයාලට mobile banking පිළිබඳ ගෙන ආවා. ඒවත් බලලා ඉන්න. ඒවා බැලුවොත් ඔයාලට මේකට ගොඩක් දුරට ලෙහෙසි වෙනවා. මොකද ටෙම්ප්ලේට්ස් වගේ දේවල් නැවත ක්‍රියේට් කරන්න දිනනකොට මම මේකෙදි කතා කරන්නේ නැහැ. මොකද ඒ ඇප් වලදී ටෙම්ප්ලේට්ස් ක්‍රියේට් කරන විදිය මම කතා කරලා තියෙන නිසා. ඉතින් අපි බලමු ගිහිල්ලා කොහොමද ඔන්ලයින් බැංකින් සම්පත් විශ්ව එක්ක කරගන්නේ කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මතක ඇතුව bell icon එකත් click කරලා තියාගන්න. අලුත් මලුත් videos මේ වගේ දාපුවාම ඔයාලා ළඟට ගෙන ගන්න. ඉතින් අපි ගිහින් බලමු කොහොමද මේ සම්පත් විශ්ව ඔන්ලයින් බැංකින් වෙබ් version එකෙන් වැඩ කරගන්නේ කියලා. සම්පත් විශ්ව account එකට ඉස්සෙල්ලාම ඔයාලා Google එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට සම්පත් බැංක් කියලා type කරගන්න online banking කියලා. සම්පත් විශ්ව online banking කියලා මම මෙහෙම type කරගන්නවා. type කරගත්ත ඊට පස්සේ මේ විදිහට ඔයාලට උඩම එනවා welcome to සම්පත් විශ්ව කියලා. මම ඒකට යනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන විශ්ව ID එක ලබා දෙන්න තියෙනවා. ඒ වගේම password එක. ඉතින් password එක ලබා දීලා මේ විදිහට log වුණාම ඔයාලට මෙන්න මේ විදිහට තමයි interface එක පෙන්වන්නේ. ඉතින් මේ interface එක මේ විදිහට ලස්සනට ඔයාලට මුලදී දැක ගන්න ලැබෙනවා. මෙන්න මේ විදිහට ඔයාගේ account number එක, account balance එක, ඒ වගේම ඔයාලා කරලා තියෙන transaction මොනවද, මෙන්න මෙතන මේ මෙතන තිත්තුන ක්ලික් කරපුවාම ඔයාලට ඒ details ටික බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි බලමු මෙතන මේ dashboard කියන option එක තමයි අපි ඇවිත් තියෙන්නේ. ඊට පස්සේ accounts කියන option එකට ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් accounts කියන option එකට ගියාට පස්සේ ඔයාලට මෙතන මුකුත් දැක ගන්න ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ අපි ඔයාගේ මොනවා හරි loan එකක් හරි මොනවා හරි දෙයක් දාලා තියෙනවනේ මෙන්න මේ loans කියන option එකට ගිහිල්ලා බලන්න. මෙතන ඔයාගේ loans ගැන තියෙනවා. ඉතින් deposit credit cards ඔයාලගේ තියෙනවා නම් credit cards ගැන පිළිබඳ මෙන්න මෙතනින් credit cards පිළිබඳ දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ විස්තර ඔයාලට credit card payment එකක් කරනවා නම් ඔයාලා credit card එක තියෙනවා නම් මෙන්න මෙතනින් ඔයාලට payment එක කරගන්න පුළුවන් settle කියන option එකට ගිහිල්ලා. ඉතින් මම settle කියන option එකට ගිහින් පෙන්නන්න. ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් payment amount එක දාලා online කියන option එක තියලා proceed කරලා two step verification නැහුවොත් ඒක දීලා ඔයාලට payment එක කරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම ඔයාලට වැදගත් වෙන transfer money කියන option එක මෙන්න මෙතන තියෙනවා. ඉතින් transfer money කියන option එකට ගියාට පස්සේ ඔයාලට තියෙනවා මෙන්න මේ විදිහට තියෙනවා own account unlimited කියලා තියෙනවා. ඉතින් කියන්නේ ඔයාගේම account එකකට යව ගන්න පුළුවන් ඒකෙදි. third party transfer සම්පත් account ඒ කියන්නේ සම්පත් account වලට විතරයි මේකේ සල්ලි යවන්න පුළුවන් මේ විදිහට select කරොත්. personal pays මෙන්න මේක තමයි වැදගත් දේ. වෙනත් බැංකු වලට යවනවා නම් ඔයා personal pays කියන option එකට යන්න ඕනේ. ඒ වගේම ඔයාට අද credit cards ඔයාලට වෙන credit card වලට payment කරනවා නම් මේ option එකට යන්න පුළුවන්. මේ තියෙන්නේ අනිත් options ඔයාලට කැමති විදිහට. ඉතින් මම personal pays කියන option එකට ගිහිල්ලා පෙන්නන්නම්. personal pays කියන option එකට ගියපු ගමන් ඔයාලට ටක් ගාලා සල්ලි transfer කරන්න බෑ. මේකෙත් අර මම online නැත්තම් Android version එකේ කියන්නේ mobile version එකේදී කතා කරා වගේ template එකක් create කරලා තිබිය යුතුයි. ඉතින් ඔයා mobile version පාවිච්චි කරන කෙනෙක් නම් ඒකේ template create කරලා තියෙනවා. ඒක නිතරම මෙතෙන්ට sync වෙලා තියෙනවා. එහෙම template create කරලා නැත්තම් ඔයාට මෙතනින් නැවත template එකක් create කරගන්න පුළුවන්. web version එකෙන් හරි mobile version එකකින් හරි මොනවායින් හරි template එක create කරලා තියෙනවා නම් මේවා මෙතෙන්ට auto sync වෙලා තියෙනවා. ඉතින් එහෙම create කරලා නැති කෙනෙක් නම් ඔයාලට personal pay කියන option එකට යන්න ඕනේ වෙන බැංකු වලට transfer කරනවා නම්. ඊට පස්සේ ඔයාලට transfer amount එක දෙන්න කලින් ඔයාලට මෙතන තියෙනවා මෙන්න මේ personal pay කියන option එක මෙතන select කරන්න මොකුත් නැති වෙන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාලට payment එකක් කරගන්න බෑ. ඒක නිසා අපි ඉස්සෙල්ලාම කරන්නේ personal pay කියන option එකට ගිහිල්ලා මෙන්න මේ add new කියන option එකට යනවා. ඉතින් මේ add new කියන option එකට ගිහිල්ලා ඔයාලට ඉස්සෙල්ලාම account එකේ type එක ඉතින් account එකේ type එක අපි personal pay කියලා දානවා. personal payment එකක් නිසා ඊට පස්සේ account එකට name එකක් දෙනවා. ඊට පස්සේ account එකේ nickname එක ඒ කියන්නේ ඔයාලට අඳුර ගන්න මොකද්ද මේ template එක කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන්
account එකේ number එක දෙන්න. ඊට පස්සේ bank එක මෙතනින් select කරන්න ඕනේ. ඊට පස්සේ bank එකේ branch එක select කරලා ඔයාගේ username එකයි ඊට පස්සේ one time password එකයි select කරලා ඒ කියන්නේ ඔයාට username එක දෙන්න මෙතෙන්ට one time password එකක් ලබා දෙන්න එනවා. ඒ කියන්නේ මේ ටික select කරලා ඔයා මේ add කියන option එක දුන්නාට පස්සේ මෙතෙන්ට one time password එකක් එනවා. ඒ password එක මෙතෙන්ට දීලා මේක add කරගන්න. add කරගත්තට පස්සේ ඔයාලට දැක ගන්න පුළුවන් මෙන්න මේ වගේ template එකක් විදිහට add වෙලා තියෙනවා ඔයාගේ account එකට. ඉතින් එහෙම add කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් නැවත transfer option එකට ගිහිල්ලා මෙන්න මෙතන personal pays කියන එකට ගිහිල්ලා මෙතන amount එකක් දීලා ඔයා මේ හදාගත්ත template එක මෙතනින් select කරලා මෙන්න මේ විදිහට ඔයාට proceed කරලා transfer එක කරගන්න පුළුවන්. ඉතින් two step verification එකක් આવොත් අන්න එතෙන්ට ගිහිල්ලා මේ proceed කරාට පස්සේ password එක two step verification එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාට නිකම්ම payment එක කරනවා. ඉතින් මේම තමයි සම්පත් විශ්ව web version එකෙන් හරියටම transfer එකක් කරගන්න. ඉතින් ඊට පස්සේ ආයෙ බලමු මෙතන තියෙන make a payment කියන option එකට ගිහිල්ලා ඉතින් make a payment ගියාට පස්සෙත් ඔයාලට මෙන්න මේ වගේ templates create කරගැනීමේ හැකියාව තියෙනවා. මේ තියෙන්නේ මම create කරගත්ත templates. ඉතින් එහෙම නැතිනම් ඔයාලට templates නැත්නම් මෙතනින් ඔයාලට මේ විදිහට select කරලා cable TV කියන option එක මම නිකන් select කරන්නම්. ඊට පස්සේ cable TV ඊට පස්සේ dialog TV තියෙනවා. මම මේ make payment කියන click එක දෙනවා. දුන්නාට පස්සේ මේ විදිහට load වෙනවා. ඔයාලට amount එක දෙන්න පුළුවන්, account number එක දෙන්න පුළුවන්, නැවතත් account number එක දෙන්න පුළුවන්, payment mode එක online දාලා ඔයාට මෙන්න මේ pay කියන option එකෙන් ඔයාට pay කරගැනීමේ හැකියාව තියෙනවා template අවශ්‍ය නැත්නම්. ඉතින් template එකක් create කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා. මේ payment එක කරන ගමන් ඔයාට මෙන්න මේ save this payment කියන එක දීලා මෙතනට නමක් දීලා ඔයා save කරගන්න. එතකොට නැවත ඔයාට මේ වගේ select කර කර ඉන්න දෙයක් නැහැ. මෙතනින් make a payment ගියාට පස්සේ මෙතනින් තියෙන කැමති එකක් select කරලා ඔයාට මේ මෙතනින් pay selected කියන එක ක්ලීලා ඔයාට payment කරගන්න පුළුවන් ලෙහෙසියෙන්ම. ඉතින් මේ විදිහට තමයි ඔයාලට සම්පත් බැංක් online banking වල ලේසියෙන්ම ගනුදෙනු කරගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් මම මේ dashboard කියන option එකට ගිහිල්ලා මම මේ තිත් තුන click කරලා පෙන්නන්නම්. මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට ඔයා කරලා තියෙන transactions සම්පූර්ණ history පිටින්ම බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සම්පත් විශ්ව online banking web version එකේ වැඩ කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම මතක ඇතුව subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. තව කෙනෙක්ට බලන්න share කරන්න. bell icon එකත් click කරලා තියාගන්න. අලුත් videos දාපුවාම ඔයාලා ළඟට ගෙන්න ගන්න. ඉතින් ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.